Hi, කොහොමද හැලුවනේ? ගොඩ ගානකට පස්සෙන් මම හිතුවා ආයෙත් මගේ වැඩ ටික පටන් ගන්න ඕනේ කියලා. මොකද කැම්පස් එකේ තිබිච්ච වැඩත් එක්ක බිසි වෙලා ඉන්න නිසා මට ඔයාලට WordPress web design කියන කියන සීරීස් එක කොට නතර කරන්න ඕන. හරි, අපි දැන් ආයෙත් අලුතින් වැඩ ටික පටන් ගමු නතර කරමුතරේ. හරි. අන්තිමට මම ඔයාලට local search server එකේ කොහොමද වෙබ්සයිට් එකක් හදන්න ඕන මූලික දේවල් setup කරගන්නේ කොහොමද කියලා දුන්න. ඒ වීඩියෝස් ටික බැලුවා නැති කෙනෙක් ඉන්නා නම් බලන්න මම description එකේ link ටික දාලා තියෙන්න. අපි අද කතා කරමු හැමෝම යූස් කරන Elementor plugin එක යූස් කරලා මොනවද අපිට කරන්න පුළුවන් කියන. හරි. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මේ local server එකේ මම හදාගත්තු site එක මම මේකේ දැනට Elementor plugin එක install කරලා තියෙනවා. install කරන්න කොහොමද කියලා දැන් නැත්තම් මගේ කලින් වීඩියෝ එක බලන්න. පහළ link එක බලන්න. හරි. අපි page එකක් add කරගෙන අපි කොහොමද Elementor එක වැඩ කරන්නේ කියලා බලමු. page එකක් add කරන අපි මෙතනින් page admin කියලා යනවා. main Elementor වල දෙන default page එක. මේක අපිට keywords settings බලා ගන්න පුළුවන්. ඒ අතරින් අපි title එකක් add කරද්දී කියන්නේ page name එක ටික add කරන්න ඕනේ setting use කරනවා. අපි මේකට testing අදිනවා. මේ බ්ලොග් එකේ එකේ කීවර්ඩ් තියෙනවා images use කරනවා මේක තමයි WordPress එකේ default ලබා දෙන page builder එක. but අපි Elementor use කරලා මෙතන කරා නම් ඒ නිසා මෙතන input කරන්න නැතුව නම් විතරක් දීලා අපි ඉස්සරහට. ඊට පස්සේ අපිට පුළුවන් ඒ වගේම colors set කරන්න. ඊපස්සේ මේ page එකේ තව දේවල් ටික වෙනස් කරගත්තොත් අපිට පුළුවන් visibility එක publish immediately videos user author එක කවුද වෙනස් කරන්න කියලා. අපිට move transition මේ page එක delete කරන්න පුළුවන්. ඒ වගේම template default template එකක් තමයි use කරන්නේ. මේකෙන් තමයි page එකේ size එක තියෙන full width එකෙන්ද class size එකෙන්ද theme එකේ size theme එකේ default size එකෙන්ද ඒ දේවල් ටික. ඊට පස්සේ parallel links තියෙනවා. ඒක testing කියලා මම හැදලා තියෙනවා. ප්‍රොග්‍රෑම් කරන්න පුළුවන්. page එකේ parallel link එක. ඊට පස්සේ features images තියෙනවා. discuss ඒක ගොඩක් වැදගත් දේවල් නේ. ඊට පස්සේ අපි මෙතනින් publish දෙනවා. publish දීලා okay කරනවා. දැන් testing කියන page එක හදලා අපිට දැන් Elementor වලින් මේ design කරගන්න යන්න ඕන නිසා අපි edit with Elementor කියලා හදනවා. එතකොට Elementor එක ගේන්නේ අපි මෙන්න මෙයාගේ page builder එක. මම දැනට මේකේ page එකක් හදාගෙන යන නිසා තමයි මේ උගාරයක් පෙන්නු කරන්නේ. ඒක ඉක්මනට දාන්න. එතකොට මේක දැන් අපි මෙතන use කරන free version design එක message එක දාලා තියෙන use කරන්න කියලා pro එක මේක close කරලා ඔයාලට බැලුවම පේන විතර සාමාන්‍යයෙන් අපි free එකේදී ගොඩක් basic features ටික තමයි යන දෙන්නේ. ඒතකොට basic features එකේ මේක තියෙනවා මම මේක මොනවද කියලා ඔයාලට කියලා දෙන්න. ඒ වගේම අපිට මේ lock වෙලා තියෙන pro features ටික ඒත් ගොඩක් වැදගත් වෙනවා. pro design එකක් හදන්න. ඊට පස්සේ අපිට තව general keywords use කරන්න පුළුවන්. ඒ වගේම තව keywords තියෙනවා ඒක lock වෙලා තියෙන්නේ. ඒක වෙනස් කරන්න. but අපිට මේකේ තියෙන free version එකේ තියෙන දේවල් ටික use කරලා ගොඩක් දේවල් කරන්න පුළුවන්. හරි අපි මොනවද තියෙන නිසා කොහොමද මේක කරගන්න පුළුවන් කියලා. ඒකට අපි සාමාන්‍යයෙන් page එකට section එකක් අපි මේ එහෙම හදන මේකේ කොටස් වලට කියනවා section කියලා. අපි ඒ වගේ section හදාගත්තේ අපි මෙතනින් තනි page එකක් කියන්නේ page එක කොටස් දෙකක් කියන්නේ තුනක් කියන්නේ එහෙම කරගන්න. ඒකට මම මේ පළවෙනි අවස්ථාවේ ඉස්සරහට තනි page එකක් විතර ගන්නවා. එතකොට අපිට මේක full width එක වෙන්න මේක වෙන්නේ මේ කියන section කොටසේ තමයි මේ ටික ඇවිත්. හරි. මේක box අපිට ඒක පුළුවන් full width එක දා ගන්න ඕනේ. කියන්නේ මේ අපේ තියෙන fullම page එකේ size එක හදා ගන්නවා නම් මෙතනින් box type එක full width කියලා. එතකොට ඒනකේ මේක සම්පූර්ණ full width එකක් ගන්න ගන්නවා. අපි එහෙම දාගෙන අපි සාමාන්‍යයෙන් මුලින්ම page එකේ heading එකේ call to action button එකකට වැඩ එකකින් check එකක් හදනවා ගොඩක් ඔයාලා design මේ web design හදද්දී මේ වගේ තමයි page එක පටන්. එතකොට අපිට මේ වගේ එකට ඕන වෙන්නේ image එකක් නිසා අපිට පුළුවන් image select කරලා image එකක් දාන්න. එතකොට image එක තමයි මේ අද දාන්න. අපි හිතනවා choose image එක කියලා
අපිට පුළුවන් මොකක් හරි image එකක් use කරන්න. අපි image එකක් use කරා. මෙතනින් තමයි අපි choose image වලදී ඉන්න image එක තෝරන්නේ. අපිට ඒකට කැමති image එක. මෙන්න මෙතනින් ඉතින් අපි choose image වලින් image එක තෝරන්නේ. අපිට එතෙන්දී දැනට අපි already upload කරලා තියෙන images ටික තමයි මෙතන පෙන්නන්නේ. ඒක නිසා upload file එකට ගිහලා අපිට අවශ්‍ය file එක තියෙනවා. save කරන්න පුළුවන්. හරි අපි දැන් මෙතනින් ගිහලා image එක තෝරගන්න ඉතින් දැන් මේ දැනටම already upload කරලා තියෙන images තමයි මෙතන පෙන්නන්නේ. ඔය image එක upload කරන්න ඕන upload file එකට ගිහලා select file එක. මෙතනදී අපි මම වගේ image එකක් section එක ගන්න. ඒතකොට පොඩි වෙලාවකින් processing process upload වෙන process ටික ඉන්න insert විදියට use කරන්න. ඒතකොට කෙලින්ම මෙන්න මෙයාගේ image එක දාගන්න පුළුවන් premium sizes එක. ඔයාලා අපිට තව distance දේවල් exit එක කරලා අපිට alignment හදලා ගොඩක් දේවල් මේ කරන්න. හරි මම මේක full size එකට දාගන්න. ඊට පස්සේ අපිට තව දේවල් අපිට තව තියෙනවා මෙතන text heading වගේ දේවල් ඉස්සරහ මෙයාගේ text එක කරගෙන මෙයාගේ text එක කරගත්තොත් මේක වගේ දෙයක් use කරන්න පුළුවන්. මේක වෙනවා image එක use කරලා ඒ ළඟ section එකේ තමයි use කරපුවා මේ background එකේ තියෙන මේ image එක use කරලා තියෙන්නේ. මේක text use කරනවා. type කරන්න පුළුවන්. type කරන්න. ඊළඟ දෙයක් type කරනවා. ඊළඟ මේකෙන් තරහින් styles කරන්න පුළුවන්, font හදන්න පුළුවන්, දේවල් ගන්න පුළුවන්, size කරන්න පුළුවන්, colors හදන්න පුළුවන්, weight එක ගන්න පුළුවන්, element හදන්න පුළුවන්, motion effect දාන්න පුළුවන්. හරි. අපි බලමු ඊට පස්සේ තවත් text editor කියලා එකක් තියෙනවා. මේක අපිට small text එකක් දාන්න පුළුවන්. default text එක. මේකේ styles දේවල් element හදන්න එතකොට background වගේ පස්සේ අපිට පුළුවන් inner section මේ කියලා ගොඩක් වැදගත් දෙයක්. මෙතන ඕවර් වල බලනවා පස්සේ කරා මේක දැම්මම time section එකක් හිටපුවා. ඒකට අපිට මේක inner section use කරගෙන inner section එක කොටස් දෙකකට කරා. ඒකට අපි සාමාන්‍යයෙන් එක පැත්තකට image එක ඒක බලන්න එහෙම drag and drop කරලා ස්ටෑන්ඩ් දාලා එක පැත්තකට image එක Kira hitam ini ඊට පස්සේ අනිත් පැත්තට heading එක සහ text එක add කරගෙන ඒකවත් ලස්සන විදිහට shot එක දාන්න correspond කරනවා. ඒ වගේම තියෙනවා වීඩියෝ set කරන්න පුළුවන්. මේ අපි මේ section එකක් මොකක් හරි එකක් අරගෙන ඉද්දි ඔයාලට පේන හැටි මේකේ නිල් පාට වෙනවා කියලා. එතකොට ඒකෙන් පෙන්වන්න කරන්නේ ඒක මොන section එකේ කොයි බඩ පාර්ට් එකකටද වැටෙන්නේ කියලා. නමුත් මේ සම්පූර්ණ කියන්නේ මේකට අපි දැක්කම මේක තමයි වැටෙන්නේ. නිසා අන්න ඒක අනිවාර්යෙන් check කරලා බලන්න. ඔයාලට drag කරලා drop කරන්න. ඒකෙන් ඔයාලට අවශ්‍ය තැන තමයි ඉදී දාගන්න. ඒ වගේම මෙන්න space කියන එකත් ගොඩක් වැදගත් වෙනවා. ඔයාලට දැන් මේ text එක අතර මොකක් හරි space එකක් තියාගන්න උනත් මේක use කරගෙන අපි බලන්නේ size එක වෙනස් කරන්න space එක හදාගන්න. ඒ වගේම Google Maps, W-form, icons, divider මේ වගේ දේවල් වලින් ගොඩාක් දේවල් ඔයගොල්ලෝම try කරලා බලන්න මොනවද තියෙන්නේ කියලා ඒකට මේ මෙන්න මේ තියෙන section ටික use කරලා අපි ගොඩක් ලස්සන page එකක් design කරගන්න පුළුවන්. මොකද ගොඩක් වැදගත් වෙන්නේ image එකක්, text එකක්, ඔය වගේ button එක කියන එකත් ගොඩක් වැදගත් වෙනවා. Google button එක වගේ දේවල් ඒක use කරලා
අවශ්‍ය දේවල් settings වෙනස් කරගන්න. හරියට. ඒ වගේම WP form කියන එක use කරලා ඔයාලගේ ඒ අපිට WP form plugin එක use කරලා තමයි හදලා තියෙන්නේ. ඒකට හදාගත්තු plugin form එක මෙතන click කරලා ඒක දෙන්නම ගන්න පුළුවන්. මේ plugin එකේ තියෙන email address එක සහ subscription button එක click කරන form එක තමයි තියෙන්නේ. ඒකට අපි කලින් හදාගත්තු form එක කලින් හදාගෙන මෙතෙන්ට එනවා. හරි. ඊට පස්සේ අපි තව බලුවොත් මේ තියෙන general එකේ තවත් free එකක් තියෙනවා. අපිට පුළුවන් image box එකක් වගේ use කරන්න. එකකින් image එක සහ text එක සහ already add කරපු default font එකක් තියෙනවා. අපිට මේකෙන් අවශ්‍ය තියෙන things වෙනස් කරගන්න ලස්සනට කරන්න පුළුවන්. තව තියෙන ඒ වගේම තියෙන icon box කියන එකට අපිට පුළුවන් දැනටම already මේ WordPress එකෙන් දීලා තියෙන icon use කරලා ගොඩක් icons තියෙනවා. අපිට අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන්. colors මාරු කරන්න පුළුවන්, style මාරු කරන්න, size මාරු කරන්න. හැමදේම මේකෙන් ගන්න පුළුවන්. ඒ වගේම general එකේ තවත් කීයක් තිබුණා. image character. මම හිතනවා ඒක දන්නේ නැහැ කියලා. අපිට ඉස්සරහට මේක දාගත්තොත් අපිට image කීපයක් add කරගෙන ඒ carousel එකක් විදිහට use කරන්න පුළුවන්. මේක අපිට use කරන්න පුළුවන්. මම දැනට demo විතරයි ඔයාලට පෙන්නන්නේ. ඔයාලට ලස්සන විදිහට අවශ්‍ය දේ images මේකට use කරගෙන ලස්සනටම website එක හදාගන්න පුළුවන්. ඒ වගේම channel එකේ star rating, basic gallery, icon list, counter, progress, testimonial, tabs, recording, toggle, social icon, alert, SoundCloud, shortcode, HTML, menu, anchor, slide bar, Gitmo, text bar වගේ දේවල් තියෙනවා. ඒ ගොඩක් වෙලාවට image box එක, icon box එක වගේ දේවල් use වෙනවා. icon list, basic gallery, content මේ වගේ දේවල් ගොඩක් වෙලාවට අපි social icon එකට use කරනවා. ඒ වගේ දේවල් use කරනවා. ඊට පස්සේ අපිට ආපහු ටිකක් තියෙනවා. මේ අපිට use කරන්න බෑ. එතකොට WordPress වලින් දීලා තියෙන දේවල් ටිකක් තමයි මේ. ඒ calendar, audio, image වගේ basic ටිකක් තමයි තියෙන්නේ. අපි ගොඩක් වෙලාවට basic කියන මේ කීපයකින් අපිට ගොඩක් ලස්සන site එකක් හදාගන්න පුළුවන්. අපිට මෙහෙම හදාගත්ත site එක අන්තිමේදී අපි මෙතනින් update click කරලා update කරන්න ඕනේ නැත්නම් ඒක සිදු වෙන්නේ නැහැ. ඒ වගේම අපිට මේකෙන් ඉවත් වෙන්න මෙතනින් ගිහිල්ලා exit කියන බටන් එක ඔබලා ඉවත් කරනවා. මේ page එකෙත් තියෙන යනවා කියන්නේ WordPress එක තියෙන අපේ default settings වල යනවා නම් මේ click කරලා ඉස්සරහට යනවා. මේ මම කියන්නේ හදන pages කීප මම ඔයාලට මෙන්න මොනවාගේ pages කීප edit with Elementor කියන අපේ කීලේ බලන්න පුළුවන්. මේකේ මේ design කරන්න page එක ඔයාලට බලන්න පුළුවන්. animation එක use කරලා තියෙනවා. පිටට තිබිච්ච දේවල් වලින් free දේවල් වලින් මේක ඇත්තටම හදාගන්න පුළුවන්. ඒක අපිට බලන්න පුළුවන්. අද මට ඔයාලට කියන්න දෙන්න ඕනේ Elementor වල free plugin එක use කරලා මොනවාගේ page එක මොනවාගේ features එක තියෙන්නේ කියලා ඒ වගේ site එකක් හදාගන්න. ඔයාලට ඕන නම් free plugin එකක් use කරලා මොනවාද site එකක් හදාගන්න නම් පහල comment box section එකේ මම comment කරලා තියෙනවා. ඒතකොට මම ඉදිරි වීඩියෝ එකදී free plugin එක use කරලා මොනවාගේ ලස්සන site එකක් හදාගන්න පුළුවන්ද කියලා මම ඔයාලට කියලා දෙන්න. හරි යනවා. එහෙනම් මම අතට මේ වීඩියෝ නතර කරනවා. Thanks for the watching.